තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. සක්කාය දිට්ඨිය පෘථග්ජනයෙකු තුළ ක්‍රියාත්මක වෙන ආකාරය හොඳින් තේරුම් ගන්නට උපකාරී දේශනාවක් තමයි මූලපරියාය සූත්‍ර දේශනාව. මජ්ක්‍ධිම නිකායේ ප්‍රථම දේශනාව. මේ දේශනාවෙන් මා පැහැදිලි කරන්න අපේක්ෂා කරන්නේ මූලපරියාය සූත්‍ර දේශනාවේ තිබෙන ඉතා වටිනා දහම් කරුණු කීපයක්. ඒ ඇසුරෙන් පෘථග්ජන අයෙකු තුළ කොහොමද සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙන්නේ කියන කරුණ. මේ දේශනාව ශ්‍රවණය කිරීමෙන් ඔබට සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙන්නේ කොයි ආකාරයෙන්ද කියන ඒ කරුණ ඉතා හොඳින් පැහැදිලි කරගන්න ඔබට අවකාශ ලැබෙනවා. පින්වතුනි, මේ සඳහන් කරලා තිබෙනවා දහම් පාඩයක්. දිට්ඨං දිට්ඨතෝ සංජානාති. දිට්ඨං දිට්ඨතෝ සංඤත්වා දිට්ඨින් මඤ්ඤති. දිට්ඨස්මින් මඤ්ඤති. දිට්ඨතෝ මඤ්ඤති. දිට්ඨං මේති මඤ්ඤති. දිට්ඨං අභිනන්දති. තං කිස්ස හේතු අපරිඤ්ඤාතං තස්සාති වදාමි. පින්වතුනි, දිට්ඨං දිට්ඨතෝ සංජානාති කියන එකෙන් අදහස් වෙන්නේ පෘථග්ජන ස්වභාවයේ ඉන්න කෙනෙක්. ඒ කියන්නේ සක්කාය දිට්ඨිය තියෙන කෙනෙක්, සක්කාය දිට්ඨියෙන් යුක්තව කටයුතු කරන කෙනෙක්. දිට්ඨං දිට්ඨතෝ සංජානාති, දකින්න දෙයක් තියෙනවා නම් යම් තැනක ඒක ඒ ආකාරයෙන්ම දැනගන්නවා. දකින්න දේ ඒ ඇත්තට මේ තියෙන දේමයි කියලා වටහා ගන්නවා. යමක් පේනවා නම් ඒ පේන එක තමයි ඇත්ත කියලා හිතා ගන්නවා වගේ අදහසක් තමයි ඒ තියෙන්නේ. ඒ පේන අයුරින්ම ඉතින් ඒක එහෙමම තමා කියලා හිතා ගන්නවා. දිට්ඨං දිට්ඨතෝ සංඤත්වා දිට්ඨං මඤ්ඤති. දකින්න දේ පිළිබඳව වරදවා වටහා ගන්නවා. ඒක තමයි දිට්ඨං මඤ්ඤති කියන්නේ. දිට්ඨං දිට්ඨතෝ සංඤත්වා, පේන දේ ඒ ආකාරයෙන්ම පිළි අරගෙන. දිට්ඨං මඤ්ඤති, පේන දේ පිළිබඳව වරදවා වටහා ගන්නවා. මේ ඇහැට පේන එකක් ගැන කියන්නේ. දිට්ඨස්මින් මඤ්ඤති, පේන දේ තුලත් වරදවා වටහා ගන්නවා. දිට්ඨතෝ මඤ්ඤති, පේන දේට පරිබාහිරවත් වරදවා වටහා ගන්නවා. දිට්ඨං මේති මඤ්ඤති, පේන දේ මගේ. ඒ දකින්නවා කියන අත්දැකීම මගේ කියලා වරදවා වටහා ගන්නවා. දිට්ඨං අභිනන්දති. ඉතින් ඒ නිසා පේන දේ තුලින් රස විඳිනවා. එය අභිනන්දනය කරනවා. තං කිස්ස හේතු අපරිඤ්ඤාතං තස්සාති වදාමි. ඇයි ඒකට හේතුව? දකින්නවා කියන ඒ ක්‍රියාව පිළිබඳව හරි අවබෝධයක් නැතිකම. දකින්නවා කියලා සිද්ධ වෙන දේ ඇත්තටම කොහොමද වෙන්නේ කියලා කරුණු සහිතව අවබෝධ කරගෙන නැති නිසා ඒකට කියනවා අපරිඤ්ඤාතං. පිරිසිඳ දැකලා නැහැ කියන අර්ථය තමයි අපරිඤ්ඤාතං කියලා කියන්නේ. මෙතන කියවනවා පින්වතුනි දිට්ඨස්මින් මඤ්ඤති කියලා. මඤ්ඤති කියලා කියන්නේ හිතා ගන්නවා කියන එක. මොන හරි දෙයක් දැක්කට පස්සේ හිතා ගන්නවා. මොන හරි දෙයක් ඇහුනට පස්සේ හිතා ගන්නවා කියන එක තමයි මේ මඤ්ඤති කියන වචනේ තේරුම. ඒ කියන්නේ හොඳ දෙයක් වෙන්න පුළුවන්, නරක දෙයක් වෙන්නත් පුළුවන්. මේහි සඳහන් කරලා තියෙන දහම් කරුණට අදාළව මඤ්ඤති කියන වචනේ යෙදෙන්නේ වරදවා වටහා ගන්නවා කියන අර්ථයට. ඒකට හේතුව තමයි මෙතන තියෙනවා දිට්ඨං අභිනන්දති කියලා වචනයක්. අභිනන්දනය කරනවා කියලා කියන්නේ චන්දරාගයෙන් වෙලෙලා ආස්වාද විඳිනවා කියන එක. චන්දරාගයෙන් බැඳෙන එකට කියනවා අභිනන්දනය කියලා. යම් කිසි දෙයකට බැඳිලා ඒ බැඳිච්ච දේ සතුටින් පිළිගන්නවා කියන එක තමයි අභිනන්දනය කරනවා කියන්නේ. ඒ කියන්නේ ආස්වාද විඳිනවා කියන එක. චන්දරාගයෙන් බැඳුණා කියලා කියන්නේ එතන අවිද්‍යාව තියෙනවා. එහෙනම් අවිද්‍යාව සහගතව තමයි මේ දකින්න දේ දිහා බලන්නේ. අවිද්‍යාව සහගතව තමයි මේ දකින්න දේ වටහා ගන්න කියන එක මෙතනින් අදහස් වෙන්නේ. පෘථග්ජනය ගැන කතා කරලා තියෙන නිසා එහෙනම් මේ මොන අවිද්‍යාවේ කොයි පැත්තද අවිද්‍යාවේ මොන මුහුණුවරද කතා කරන්නේ? සක්කාය දිට්ඨිය. එහෙමනම් මේ දහම් පාඨයේ නැවත විග්‍රහ කරගත්තොත් දිට්ඨං දිට්ඨතෝ සංඤත්වා දිට්ඨං මඤ්ඤති කියලා කියන්නේ දකින්න දේ ආත්ම දෘෂ්ටියෙන් යුක්තව වරදවා වටහා ගන්නවා කියලා කියන්නේ. දිට්ඨස්මින් මඤ්ඤති කියලා කියන්නේ දකින්න දේ තුල, ඒ දකින්නවා කියන අත්දැකීම තුල මගේ ආත්මය තියෙනවා කියලා දකින්නේ. දකින්නවා කියන ඒ අත්දැකීම තුල ආත්මය තියෙනවා. දකින්නවා කියන ඒ අත්දැකීම තුල මම ඉන්නවා කියන හැඟීම තමයි ඒ දිට්ඨස්මින් මඤ්ඤති කියලා කියන්නේ. දිට්ඨතෝ මඤ්ඤති කියලා කියන්නේ දකින්නවා කියන එකට පරිබාහිරව මගේ ආත්මය තියෙනවා.
ඒ කියන්නේ දකින්නවා කියන ඒ ක්‍රියාවලිය යමක් බලනවා නම් ඇහෙන් ඒ බලනවා කියන ක්‍රියාව මෙහෙවන ආත්මයක් තියෙනවා කියලා හිතනවා. ඔන්න ඔය විදිහට වරදව තේරුම් ගන්නවා. ඉතින් ඒ නිසා දිත්තං මේති මඤ්ඤති. බලන දේ මගේ. බලන අත්දැකීම මගේ. බලන ඇහැ යමක් දකින්න තියෙන ඇහැ මගේ කියලා වරදව වටහා ගන්නවා. ඒ වරදව වටහා ගැනීම නිසා දිත්තං අවිනන්දති. යමක් බලනවා කියන අත්දැකීම කෙරෙහි අභිනන්දනය කරනවා. කැමැත්තෙන් බාර ගන්නවා. චන්දරාගයෙන් වෙලෙනවා. මොකක් නිසාද මේ චන්දරාගයෙන් වෙලෙන්නේ? පින්තුනි ආත්ම දෘෂ්ටිය නිසා. ඒ කියන්නේ සක්කාය දිට්ඨිය නිසා. මීට පෙර දේශනාවේදී මා සක්කාය දිට්ඨිය විස්තරාත්මකව පැහැදිලි කළ නිසා කොහොමද සක්කාය දිට්ඨිය ආත්ම දෘෂ්ටිය බවට පත් වෙන්නේ කියන එක මම මෙතනදී සඳහන් කරන්නේ නැහැ. එනමුත් කෙටියෙන් මා මේ පැහැදිලි කිරීම කරනවා. ඔන්න බලන්න පින්වතුනි, මේ දේශනාවෙම සඳහන් කරලා තියෙනවා විස්තර ගණනාවක්. ඒ අතර මේ දකින්න දේ පිළිබඳව විතරක් නෙවෙයි සුතං සුතතෝ සංජානාති. මේ ශ්‍රවණය කරනවා කියන අත්දැකීම තුළ කොහොමද පෘථග්ජන මනසේ හැසිරීම කියන එකත් පැහැදිලි කරනවා. සුතං සුතතෝ සංජානාති. යමක් ඇහුණද ඒක එහෙමමයි කියලා බාර ගන්නවා කියන එක තමයි මේ සුතං සුතතෝ සංජානාති කියලා කියන්නේ. සුතං සුතතෝ සංඤත්වා ඒ අහන දේ පිළිබඳව ඒ විදිහට දැකලා සුතං මඤ්ඤති. ඉතින් ඒ අහන දේ ආත්ම දෘෂ්ටියෙන් දකිනවා. වරදව වටහා ගන්නවා. කොහොමද? සුතස්මින් මඤ්ඤති. යමක් අහනවා කියන ක්‍රියාව තුල මම ඉන්නවා. සුතතෝ මඤ්ඤති. අහනවා කියන ක්‍රියාවලියෙන් පරිබාහිරව මම ඉන්නවා. ඒ කියන්නේ අහනවා කියන එක කරලා තියෙන්නේ මගේ ආත්මේ පිට ඉඳලා. ආත්මය විසින් තමයි අහනවා, කනෙන් අහනවා කියන එක කරන්නේ. කියන එක වරදව වටහා ගන්නවා. එහෙම හැඟීමක් තියෙනවා. පින්වතුනි මේක විතර්ක කළා Taman තේරුම් ගන්නව නෙවෙයි, ඒ විදිහේ හැඟීමක් හිතේ තියෙනවා යමක් ශ්‍රවණය කරනකොට. සුතම් මේති මඤ්ඤති. ඒ නිසා අහන දේත් මගේ, අහන කනත් මගේ, මේ අත්දැකීමත් මගේ කියලා වරදව වටහා ගන්නවා. ඒ අත්දැකීම මගේ කියලා හිතා ගන්න නිසා සුතං අභිනන්දති. ශ්‍රවණය කරන එක පිළිබඳව අභිනන්දනය කරනවා. තං කිස්ස හේතු ඇයි අපරිඥාතං තස්සාති වදාමි. ඔය යමක් ශ්‍රවණය කරනවා නම් ඒ ශ්‍රවණය කරන ක්‍රියාව පිළිබඳව පිරිසිදු දැකලා නැහැ. ඒ විතරක් නෙමෙයි මුතං මුතතෝ සංජානාති. නහයෙන් යමක් ආග්‍රහණය කරා නම්, ඒ වගේම දිවෙන් යම් කිසි රසයක් අත්දැක්ක නම් ඒවා පිළිබඳවත් ඒ විදිහටම වරදව වටහා ගන්නි. සුතං මඤ්ඤති මුතං මඤ්ඤති. නහයෙන් යම් දෙයක් ආග්‍රහණය කරා හෝ දිවෙන් යම් රසයක් බැලුවත් ඒකත් ආත්ම දෘෂ්ටියෙන් තමයි ගන්නෙ. සුතස්මින් මඤ්ඤති මුතස්මින් මඤ්ඤති. යම් රසයක් විඳිනවා නම් ඒ රසයේ විඳින දේ තුල මගේ ආත්මය තියෙනවා. නැත්තම් මම ඉන්නවා. මුතතෝ මඤ්ඤති. එහෙම නැත්තම් ඒ රස විඳීමෙන් පරිබාහිරව ආත්මය තියෙනවා. ආත්මයේ පරිබාහිර විඳලා තමයි ඒ රස විඳීම කියන එක කරන්නේ කියලා වරදව වටහා ගන්නවා. මුතම් මේති මඤ්ඤති. ඔය යම් කිසි දෙයක් රස විඳිනවා නම්, යමක් ආග්‍රහණය කරනවා නම් ඒ ගන්ධයේ අත්දැකීම හෝ රසයේ අත්දැකීම මගේ. දිවත් මගේ, නහයත් මගේ, ඒ අත්දැකීමත් මගේ, අත්දැකීම බලන රසයත් මගේ, ගන්ධයත් මගේ කියලා මගේ කියන හැඟීමක් ඉස්මතු කරගන්නවා. මුතං අභිනන්දති. ඒ නිසා යමක් රස විඳනනම්, නහයෙන් යමක් ආග්‍රහණය කරනනම් ඒක කෙරෙහි බැඳිලා ආස්වාද විඳින්න යනවා, අභිනන්දනය කරනවා. තං කිස්ස හේතු ඇයි අපරිඥාතං තස්සාමි වදාමි. පිරිසිඳ දැකලා නැති නිසා යමක් ආග්‍රහණය කරනවා නම්, රස විඳිනවා නම් දිවෙන් ඒ ක්‍රියාව කොහොමද ඒ ක්‍රියාව සිද්ධ වෙන්නේ කියලා හරියට අවබෝධ කරගන්න නැති නිසා. ඒ විතරක් නෙවෙයි විඤ්ඤාතං විඤ්ඤාතතෝ සංඤත්වා විඤ්ඤාතං මඤ්ඤති. මනසින් යම් අරමුණක් විඳිනවා නම්, දැනගත්තා නම් ආන්නේ ඒක පිළිබඳවත් ආත්ම දෘෂ්ටියෙන් යුක්තව දකිනවා. සක්කාය දිට්ඨියෙන් යුක්තව දකිනවා. විඥාන තස්මින් මඤ්ඤති. ඔන්න මම තමා මේ හිතන්නේ. විඤ්ඤාතතෝ මඤ්ඤති. ආත්මේ පරිබාහිර විඳලා තමා මේ හිතීම කෙනෙක් සිද්ධ කරන්නේ. එහෙම හිතලා විඤ්ඤාතම් මේති මඤ්ඤති. හිතන දේවල් මගේ. මේ අත්දැකීම මගේ. මනසත් මගේ. හිතන සිතුවිලිත් මගේ. කියලා මගේ කියලා හිතා ගන්නවා. විඤ්ඤාතං අභිනන්දති. ඒ නිසා මේ යමක් මනසින් හිතනවා නම් ඒ අත්දැකීම අභිනන්දනය කරනවා. මේක මගේ දෙයක් කරගෙන
මේක මගේ අත්දැකීමක් කරගෙන. තංකිස්ස හේතු අපරිඥාතං තස්සාති වදාමි. ඔය සිදුවීම පිළිබඳව මනසින් හිතනවා කියලා යම් සිදුවීමක් ක්‍රියාවක් තියෙනවා නම් එය හරියට අවබෝධ කරගෙන නැති නිසා කියලා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරේ. පින්වතුනි එපමණක් නෙවෙයි මේ දේශනාවේ සඳහන් කරලා තිනවා ගොඩාක් කරුණු. නොඒ කරුණු පැහැදිලි කරලා තිනවා. පෘථග්ජන කෙනෙක් භූතේ භූතෝ සංජානාති. හටගත් සත්වයන් කෙරෙහි බාහිර සත්වයන් දැකලා මේ බාහිර සත්වයන් කෙරෙහි වරදවා වටහා ගන්නවලු. භූතේ භූතෝ සංඤත්ත. භූතෝ භූතෝ සංජානාති. හටගත්තා වූ ඉපදිච්ච යම් සත්වයක් දැක්කනම් ඒ දකින අත්දැකීම තුලින් Tamanට දැනෙන දේ එහෙම්මම ඇත්තයි කියලා පිළිගන්නවා. බාහිර අර්ථයෙන්ම පිළිගන්නවා. ඒක තමයි භූතේ භූතෝ සංජානාති කියන්නේ. භූතේ භූතෝ සංඤත්වා. ඉතින් ඒ විදිහට දැකලා ඒ විදිහට හිතලා භූතේ මඤ්ඤති. මේ සත්වයන් ගැන වරදවා තේරුම් ගන්නවා. කොහොමද මේ සත්වයන් ගැන වරදවා තේරුම් ගන්නේ? භූතේසු මඤ්ඤති. සත්වයන් තුල ආත්මයක් තියෙනවා. මේ ඉන්න සත්වය තුල ආත්මයක් තියෙනවා. භූතෝ මඤ්ඤති. එහෙම නැත්නම් මේ පේන්න තියෙන මේ ශරීරවලට පරිබාහිරව හටගත්ත මේ ශරීර සත්ව ස්වභාවය වලට බාහිරව ආත්මයක් තියෙනවා. භූතේ මේති මඤ්ඤති. ඔය සත්වයන්ට මගේ කියලා දෙයක් තියෙනවා. ඔය සත්වයන්ට අයිති දෙයක් තියෙනවා. අර තමන්ට අයිති දෙයක් තියෙනවා වගේම අනිත් අයට අයිති දෙයක් තියෙනවා. අනිත් සත්වයන්ට අයිති දේවල් තියෙනවා කියලා හිතනවා. භූතේ අභිනන්දති. ඒ නිසා මේ හටගත්ත සත්වයා හටගත්තා කියන මේ ස්වභාවය කෙරෙහි තමන් අභිනන්දනය කරනවා. මේ සත්වයන් කෙරෙහි අභිනන්දනය කරන්න පුළුවන් නිසා තමයි පින්වතුනි තමන්ට ඥාති හිතයිෂින් සමග සතුටු සාමීචිය දෙන්න පුළුවන්. ඥාතීන් සමග හිතයිෂින් සමග බැඳීම් ඇති කරගන්නේ. සමහර තිරිසන් සත්තු කෙරෙහි පවා ආදරයෙන් සුරතල් සතුන් කියලා ඔවුන් සමග බැඳීම් ඇති කරගන්නේ. ඒ වගේම සමහර දෙවි දේවතාවුන් කෙරෙහි පවා මේ ගරු සම්මාන ඇති කරගන්නේ, භක්තිය ඇති කරගන්නේ පින්වතුනි මෙන්න මේ සත්වයන් කෙරෙහි සත්ව ස්වභාවය කෙරෙහි වරදව වටහා ගන්න නිසා. දැන් කොටිමිගෝ සමහර කෙනෙක් බුදුරජාණන් වහන්සේ කෙරෙහි බොහෝ කෙනෙක් මේ ආකාරයෙන්ම තමයි තේරුම් අරගෙන තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ ඇතුලේ බුද්ධ කියන ආත්මයක් තියෙනවා. බුදුහාමුදුරු කියන ආත්මයක් කියන හැඟීමක් තමයි තියෙන්නේ. අර බාහිර සත්වයන් කෙරෙහි තියෙන ආකල්පයෙන්ම තමයි බුදුරජාණන් වහන්සේ කෙරෙහි රහතන් වහන්සේලා කෙරෙහි දකින්නේ. බලන්නේ හැම සත්වයන් කෙරෙහිම වරදව වටහා ගන්න පින්වතුනි. බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරන මේ එක දෙයක් මේ සූත්‍ර දේශනාවේ පින්වතුනි තා පැහැදිලිව දේශනා කරනවා එක එක දෙවියන්ට අනුරූපව. හැම දෙවි කෙනෙක් උදාහරණයකට අරගෙන මේ ඉන්න මිනිස්සු මේ ඉන්න සත්වයන් දෙවියන් කෙරෙහි පවා වරදව වටහා ගන්නවා. දෙවි දේවතාවුන් පවා කෙරෙහි, ඒ වගේම තවත් තිරිසන් සත්වයන් කෙරෙහි, බ්‍රහ්මයන් කෙරෙහි පවා ඔය විදිහට ඒ අය තුල ආත්මයක්, ඒ සත්ව ස්වභාවය කියලා කියන ආත්මයක්, ඒ සත්වයන්ට අයිති දේවල් තියෙනවායි කියලා අර ආත්ම දෘෂ්ටි යුක්තව හිතනවා කියන බව මේ දේශනාව තුළ ඉතා පැහැදිලිව දේශනා කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි සබ්බන් සබ්බතෝ සංජානති. මේ සියල්ල ගැනම නිවන ගැන පවා නිවන ගැන ප්‍රත්‍යක්ෂ අවබෝධයක් නැති පෘථග්ජන කෙනා නිවන ගැනත් වරදව වටහා ගන්න කියන එක පැහැදිලිව දේශනා කරලා තිනවා. නිබ්බාන නිබ්බතෝ සංජානාති. නිවන ගැන යම් ආකාරයකින් Tamanට කන වැටුණද, Tamanට දැනගන්න ලැබුණද, ඒ Tamanට හිතන ආකාරයෙන්ම පිළිගන්නවා. Tamanට හිතෙන්නේ කොහොමද ඒක ඒ ආකාරයෙන් පිළිගන්නවා. ඒක තමයි කියන්නේ නිබ්බානතෝ සංඤත්වා නිබ්බානම් මඤ්ඤති. නිවන ගැන තමන්ට යම් ආකාරයෙන් දැහුනේ ඒ ආකාරය තමයි සත්‍ය කියලා නිවන ගැනත් වරදව තේරුම් ගන්නවා. නිබ්බානස්මින් මඤ්ඤති. නිවන ඇතුලේ මගේ ආත්මය සැතපෙනවා. නිවන ඇතුලේ මගේ ආත්මය සුවපත් වෙනවා කියලා හිතනවා. නිවන ඇතුලේ ආත්මය. ඒ කියන්නේ නිවන් දකින්නේ ආත්මය. නිබ්බානතෝ මඤ්ඤති. නිවනෙන් පිට මගේ ආත්මය තියෙන්නේ. නිවනෙන් පරිබාහිරව ආත්මය තියෙනවා. ඒ කියන්නේ ආත්මයට නිවන මුණ ගැහෙනවා. ආත්මයට නිවන මුණ ගැහෙනවා කියලා හිතනවා. නිබ්බානතෝ මඤ්ඤති. නිවන වෙනම එකක්, ආත්මය වෙනම එකක්. අර ආත්මයට නිවන මුණ ගැහෙනවා කියලා හිතනවා. අන්න එහෙම හිතන එක තමයි මේ නිබ්බානතෝ මඤ්ඤති කියලා කියන්නේ. නිවනෙන් පරිබාහිර ආත්මයක් තියෙනවා කියන එක. නිබ්බානම් මේති මඤ්ඤති. ඉතින් නිවන මගේ. නිවන දකින්නේ මගේ ආත්මය. ඉතින් නිවන මගේ. නිබ්බානං අභිනන්දති. එහෙම හිතලා නිවනත් අභිනන්දනය කරනවා.
අභිනන්දනය කියලා කියන්නේ පින්වතුනි තණ්හා මූලික වූ අවිද්‍යා මූලික වූ ආස්වාදයක්. කවදාවත් තණ්හාව තියෙනවා නම් එතන නිවන නැහැ. නමුත් පින්වතුනි අනවබෝධය නිසා මේ පෘථග්ජන මනස නිවනත් අභිනන්දනය කරනවලු. ඉතින් ඒක පැහැදිලි සමාජයේ දිහා බලනකොට සමහර කෙනෙක් හිතාගෙන ඉන්නේ මේ නිවන් පුරයට යනවා. නිවන් දොරටුවකින් නිවන් දකින්න. යම් කිසි ආලෝක ස්වභාවයක් දකින්න. යම් නිවන් භූමියක තැන්පත් වෙනවා වගේ අදහස් සමාජගත වෙලා තියෙනවනේ සමහර අය අතර. සමහර විට සමහර අය අතර ඒ වගේ අදහස් තියෙනවනේ. ඒ මෙන්න මේ නිවන ගැන වරදව වටහා ගැනීම නිසා. තං කිස්ස හේතු මොකක්ද හේතුව? අපරිඤ්ඤාතං තස්සාති වදාමි. නිවන කියන්නේ මොකක්ද කියලාවත් නිවන් මාර්ගය පිළිබඳව අවබෝධයක් නැති නිසා. මේ දේශනාව පැහැදිලි කරනවා. ඒ විතරක් නෙවෙයි සබ්බං සබ්බතෝ සංජානාති යමක් මේ ලෝකේ යම් තාක් දේවල් Tamanට අරමුණු වෙනවද ඒ සියලුම දේවල් ගැන Tamanට හිතෙන ආකාරයෙන්ම පිළිගන්නවා. සබ්බං සබ්බතෝ සංඤත්වා හිත ඒ Tamanට වැටහෙන ආකාරයෙන් පිළි අරගෙන සබ්බම් මඤ්ඤති හැම දේ ගැනම වරදව වටහා ගන්නවලු. කොහොමද සබ්බස්මින් මඤ්ඤති Tamanට අත්දකින්න තියෙන මේ තියෙන සියලුම අත්දැකීම් තුල ඇහෙන් දැක්ක දේවල් වේවා කනෙන් ඇහිච්ච දේවල් වේවා නහයට ආග්‍රහණය වුණ දෙයක් වෙන්න පුළුවන් දිවට රස දැනිච්ච දෙයක් වෙන්න පුළුවන් කයට පහසක් වශයෙන් දැනිච්ච දෙයක් වෙන්න පුළුවන් මනසට අරමුණු වෙච්ච දෙයක් වෙන්න පුළුවන් මෙන්න මේ ඇහැ කන නාසය දිවකය මනස කියන මේ ඉන්ද්‍රියන් හයට අරමුණු වෙන ඕනම දෙයක් පින්වතුනි සබ්බම් මඤ්ඤ සියල්ල ගැන වරදව වටා ගන්නවලු ඕනම දෙයක් තුල මගේ ආත්මය තියෙනවා කියලා හිතනවලු සබ්බස්මින් මඤ්ඤති හැම දෙයක් තුලම මේ ආත්මය තියෙනවා ආත්මීයයි සබ්බතෝ මඤ්ඤති එහෙම නැත්නම් හිතනවලු කුමන දෙයක් හෝ පරිබාහිරව තම ආත්මය තියෙන්නේ සබ්බම් මේති මඤ්ඤති ඒ නිසා ඕනම දෙයක් මගේ කියලා හිතනවලු ඉතින් කුමන හෝ දෙයක් ඇසුරෙන් ආත්මය කියලා දෙයක් තියෙනවා නම් ඒ ආත්මයට අයිති දෙයක්ත් තියෙන්න ඕනේ. ඒ නිසා සබ්බම් මේති මඤ්ඤති ඕන දෙයක් මගේ කියලා හිතන්න පුළුවන්. සබ්බං අභිනන්දති. එහෙම හිතලා බැඳිලා හැම දෙයක්ම අභිනන්දනය කරන්න උත්සාහ කරනවා. මොකද්ද? පෘතජ්ජන මනස. තං කිස්ස හේතු මොකද්ද හේතුව? අපරිඤ්ඤාතං තස්සාමි වදාමි. අපරිඤ්ඤාතං තස්සාති වදාමි. කිසිම දෙයක් පිරිසිඳ දැකලා නැති නිසා. හේතුඵල වශයෙන් දැකලා නැති නිසා මේ අත්දැකීම ඕනම අත්දැකීමක තියෙන යථාර්ථය අවබෝධ කරගෙන නැති නිසා අපරිඤ්ඤාතං තස්සාති වදාමි. මොකද්ද? පිරිසිඳ දැකලා නැති නිසා. එහෙමනම් මේ සත්‍ය අවබෝධ කරන්න මොකද්ද කරන්න ඕනේ? පිරිසිඳ දකින්න ඕනේ. ඒ තුලින් තමයි පින්වතුනි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්නේ. ඉතින් ඔබට පුළුවන් නම් ඔබට අවස්ථාව තියෙනවා නම් මූලපරියාය සූත්‍ර දේශනාව අරන් කියවන්න හොඳින් වැටහෙවි කොහොමද මේ සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙන්නේ පෘථග්ජන කෙනෙක්ගේ මනස කොහොමද මේ ලෝකයේ දේවල් උපාදාන කරගෙන ඉන්නේ සක්කාය දිට්ඨියෙන් කියන මෙන්න මේ කරුණ හොඳින් වටහා ගන්න පුළුවන් වෙයි. සක්කාය දිට්ඨිය නිසා තමයි මේ ශරීරය ආත්මීයයි කියලා හිතන්නේ. පින්වතුනි සක්කාය දිට්ඨිය Taman තුල ක්‍රියාත්මක කරන ආකාරය ප්‍රායෝගිකව අත්දකින්න. ඒ උපකාර වෙනවා ඔබට කවදා හරි දවසක සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න. සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න ඕනේ මොකද්ද කියන එක වටහා ගන්න සක්කාය දිට්ඨිය Taman තුල ක්‍රියාත්මක කරන ආකාරය දැනගැනීම ඉතාම වැදගත්. ඉතින් ඒ නිසා පින්වතුනි මේ මූලපරියාය සූත්‍ර දේශනාව ඔබට ඉතාම පිටුවහලක් වේවි. හැකිනම් මේ දේශනාව පරිශීලනය කරලා ඒ කරුණ කෙරෙහි හොඳින් අවධානය යොමු කරලා කොහොමද සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙන්නේ කියන එක තවදුරටත් හොඳින් ඉගෙන ගන්න උත්සාහ කරන්න. ඉතින් මේ දේශනාවත් ඔබට ඒ සඳහා උපකාරයක් වේවි. වෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.